චේතනා, චේතනා, මේ ඉන්නේ චේතනා, සානකගේ වයිෆ්. කතා කරාද? ඔයා මගේ මේ ලාචුව ඇවිස්සුවද? මම පිස්සු දානේ. මගේ කොණ්ඩේ යනවා කියලා දන්නවද? ඒකට මම මොනවද ගාන්නේ කියලා දන්නවද? සැටිනි එකනේ. හැමදාම උදේට 0.5ක් මම එක දිගට කෑව දවස් 29ක්. අද ගාන්න හොයද්දි බඩු නෑ. මං ඔයාගේ ලාච්චුව අවුස්සන් නෑ අනේ. එතකොට මොකද්ද මේකට උනේ? බහිරවෙක් ගත්ත කියලාද කියන්නේ? ඔයාගේ ඔය ලාච්චුව මං මාස ගානකින් ඇරලවත් බලලා නෑ. හැබැයි පොඩි එකා නම් ඊයේ මේ පැත්තේ කැරකුණා. මොනවා? හිච්ච? ඒ මෙහා පියතුමනි, ඊයේ මගේ ලාච්චුව ඇවිස්සුවද? පුරුතල් කියලා තියෙනව නේද මගේ බඩු අදින්න එපා කියලා? මේ මේ ලාච්චුවේ තිබිලා මොනවා හරි ගත්තද? මොනවා හරි ගත්තද? කිච්චට මම කොහොමද කියලා තියෙන්නේ? ගත්ත බඩුව ගත්ත තැන තියන්න ඕන. දැන් කෝ හිච්ච ගත්ත එක? මගේ කාමරේ. කාමරේ. බලයන් අර මරින් එක. ගත්ත බඩුව ගත්ත තැන තියන්න දන්නේ නෑ. හරි ෂොක් පොඩි එකා හදපු විදිය. අසරණ අපේ හිච්චා තාත්තගේ කාමරෙන් උස්සපු භාණ්ඩෙත් අරගෙන ආපහු එනවා. ඔය මොකද්ද? මේක තමයි මම ඊයේ පියතුමාගේ ලාච්චුවෙන් ගත්තේ. ඕ සැටිනි බොටල් එක නෙමෙයිද ගත්තේ? පුරුතල් සුරූපී කාන්තා රූප එකතුව? මේ මොනවද මේ? ඔය ඕක මගේ නෙමෙයි ඈ. මම අදමයි දැක්කේ ඕක. මේ අතර වාරේ හිච්චා ලාච්චු අරිනවා. මේ මොකද්ද? අනේ මෙන්න සැටිනි බෝතලෙත් එළියට පෙරලිලා එනවා. මව්තුමියට යකා නගිනවා. අසරණ පියතුමාට කෙලවෙනවා. ගම කාපු හිච්ච කට අරන් බලන් ඉන්නවා. මව්තුමියගේ අයෝමය පහරට කෙස් ගස් තුනක් ගැලවිලා ගියා පියතුමනි. අදත් මේකෙන් 0.5ක් දාමු. ඈ? කොණ්ඩේ යන්න බලපාන ප්‍රධාන හේතුවක් වෙන ඇල්ෆා රිඩක්ටේස් එන්සයිම් එක බ්ලොක් කරන්න පුළුවන් සංඝටකයක් සහිත සොලියුෂන් එකක් තමයි සැටිනි කියන්නේ. මේ ප්‍රොඩක්ට් එක හැදිලා තියෙන්නේ කොළඹ යුනිවර්සිටි එකෙන් තව දුරටත් වැඩි දියුණු කරපු ට්‍රැඩිෂනල් ෆෝමියුලා එකක් යූස් කරගෙන. කස්ටමර් සැටිස්ෆැක්ෂන් එකත් 90%ක්ම තියෙනවා කියන්නේ. ඉතින් අරගෙනම බලන්න.